හරි ඉතින් යන්න ඉතින් අදත් ආයිබෝන් කියලා පිළිගන්න මගේ ශ්‍රේෂා බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද අපේ වීඩියෝ එක තමයි කොහොමද ඕගොල්ලෝ කොහේ හරි වැඩක දැන් ඕගොල්ලෝ ඔෆිස් එකේ ඉන්නවා මොකක් හරි වැඩක් කරන ගමන් ඉන්න ඕගොල්ලන්ට ඕනි ෆොටෝ එකක් ගන්න ෆෝන් එක ඔන් කරන්න නැතුව හොරෙන්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ෆෝන් එකකින් වීඩියෝ එකක් උනත් ගන්න මෙහෙම කරලා. ඒ කියන්නේ ඕගොල්ලන් ෆෝන් එක පොඩි සෙලවීමකින් ඔයාලට පුළුවන් ඔටෝමැටිකලි වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි කැප්චර් කරන්න කිසිම බටන් එකක් ඔබන්න නැතුව. ෆෝන් එක මෙහෙම කරාම ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔන් කරන්න නැතුව මම කලින් වීඩියෝ එකක් ගෙනලා දෙන ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔෆ් කරලා තියදී කොහමද මේ ෆොටෝ එකක් වීඩියෝ එකක් ගන්න කියලා. ඉතින් අද ගෙන ඒකේ තව සෙකන්ඩ් එකක් තව සෙකන්ඩ් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් කොහොමද ඔයගොල්ලෝ මේ ගන්න කියලා ඒ වගේ ෆොටෝ එකක් මෙන්න මෙහෙම තියෙද්දි ස්ක්‍රීන් එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මම අද කියලා දෙන ස්ටෙප් ටික ෆලෝ කරලා ඔයගොල්ලන්ට ඒ දේ කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඊට හැබැයි bell icon එකේ මම ඉස්සරහට ගෙන වීඩියෝස් ගාවටම ගෙන්නන්න පුළුවන්. ඉතින් අද අපි යමු අපේ වීඩියෝ එකට ඉස්සෙල්ලා. ඉතින් ඔයගොල්ලෝ app එකක් download කරගන්න ඕනේ. app එකේ නම තමයි මම ඔයගොල්ලන්ට කියන්න description එකේ හරි මම දාන්නම් comment section එකේ හරි අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඒකේ මේ link එක දාන්නම්. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. Anybody cowards do that and that ain't you. You're better than that. හරි ඉතින් මම ඔයගොල්ලන්ට අද කියලා දෙනවා කොහොමද ඔයගොල්ලෝ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔන් කරන්නේ නැතුව වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි වොයිස් මේ රෙකෝඩ් එකක් හරි කරගන්නේ කොහොමද ෆෝන් එක අතින්වත් අල්ලන්නේ නැතුව. ඒ කියන්නේ ෆෝන් එකේ බටන් එකක් අත ඔබන්නේ නැතුව කොහොමද ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි රෙකෝඩින් එකක් හරි කැප්චර් කරගන්නේ. ඉතින් ඒකට ඔයගොල්ලන්ට පොඩි දේ කරන් තියෙන Play Store එකට ගිහලා මම මේ අද comment section එකේ දාලා තියෙන link එකකින් මම comment section එකේ තන link එකක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට එතනට ගිහලා app එක download කරගන්න පුළුවන්. SMR free කියන app එක මෙන්න මේ app එක තමයි ඔයගොල්ලෝ download කරගන්න. ඒ එක app එක download කරාම ඔයගොල්ලන්ට app දෙකක් එනවා phone එකට. ඒ app දෙකෙන් කරන්නේ ඒ දේ මම පස්සේ අන්තිමට කියන්නම්. ඉස්සෙල්ලා අපි open කරලා බලමු මෙන්න මේ app එක මෙන්න මේක ඉස්සෙල්ලා SMR free කියන එකට එකපාරක් click එකක් දෙන්න. හරි. ඒකට එබුවම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ interface එකකට ඉතින් ඔයගොල්ලන්ට කරන්න ඕනේ phone එක off කරලා තියෙද්දි phone එක අල්ලන්නේවත් නැතුව phone එක නිකන් අර phone එකෙන් වෙන්න ඕනේ දේ ඉස්සෙල්ලා කරන්න ඕනේ. මේ app එකෙන් ඔයගොල්ලන්ට ඕනේ වීඩියෝ එකක් record වෙන්නද pitch එකක් වෙන්න pitch එකක් ගන්නද එහෙ නැත්නම් audio record කරන්න. මම ඉතින් දානවා picture කියලා. හරි දෙවෙනි එක. හරි ඊගාට ඔයගොල්ලන්ට පේනවා ඇති settings මෙතන setting කියලා icon එකක් තියෙනවා මෙන්න මෙතන. එන්න ඒක උඩ එකපාරක් ඔබන්න. හරි. ඒකට එබුවම මෙන්න මේ වගේ තැනකට ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන MSR Pro කියලා ඒක එබුවොත් ඔයගොල්ලන්ට logo එකක් දාගන්න පුළුවන්. තව ගොඩක් දේවල් තියෙනවා. ඒක මුකුත් කරන්න යන්න ඕනේ නැහැ ඔයගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ආයි home එකට මෙතන යන්න පුළුවන්. මෙන්න මෙතන home එක තියෙනවා. හරි home එකට ගියහම ඔයගොල්ලෝ picture කියන එක එබුවනම් ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන මෙන්න මෙතන recording icon එකක් තියෙනවා. ඒකට එකපාරක් click එකක් දෙන්න මෙන්න මේ විදිහට. හරි. record එක එබුවම ඔයගොල්ලන්ගේ permission ඉල්ලනවා. හරි අපි permission දෙමු. හරි. permission දුන්නාම ඔයගොල්ලෝ දැක්ක ඇති permission දුන්නාම හරි. ආයි අපි ඔබමු recording icon එක. හරි. දැන් record වෙන ඔයගොල්ලන්ගේ phone එක දැන් off කරලා තියෙද්දි ඔයගොල්ලන්ට තියෙන phone එක මෙන් ඔයගොල්ලන් කැමති විදිහකට හොල්ලන්න පොඩ්ඩක්. ඉතින් ඔයගොල්ලන් මෙතන පේනවා ඉතින් record වුණා කියලා photo එක ආවා. ඉතින් අපි ගිහලා බලමු phone එක වැදිච්ච විදිය. හරි. මෙතන තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති dot 3ක්. ඒ dot 3 එකපාරක් click එකක් දෙන්න. එතන යට තියෙනවා recording කියලා icon එකක්. එන්න ඒකට එකපාරක් click එකක් දෙන්න. හරි. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මගේ අතින් දැන් හෙල්ලිච්ච වාර ගානට වෙන්න ෆොටෝ තොගයක් වැදිලා තියෙනවා. ඉතින් දැන් අපි බලමු පළවෙනි ෆොටෝ එක. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මම ගහපු ෆොටෝ තමයි මේ වැදිලා තියෙන්නේ. දැන් මගේ අතින් හෙල්ලිච්ච ෆොටෝස්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති වැදිලා තියෙන ෆොටෝ. ඉතින් ඔයගොල්ලන්ට දැන් මම කියපු දේ තේරෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට මම දැන් කියන්නම් අර දෙවණියට තියෙන icon එක මොකක්ද කියලා. මෙන්න මේ icon එක. ඒකෙන් පුළුවන් අර ඔයගොල්ලෝ ගිහිල්ලා record button එක ඔබන එකේ shortcut එක මේක එබුවකම record වෙනවා. record වෙච්ච අර දේවල් අර අපි ඉතින් ගත්ත ෆොටෝස් අනම්ම නම් ඒව බලන්න පුළුවන් ඔයගලන්ට එකපාරින් මෙන්න මේක ඔබලා එකපාරින්ම record ටික බලා ගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනි ඉතින් අද වීඩියෝ එක මම හිතනවා තේරුණා කියලා. ඉතින් ඔයගලන්ට පුළුවන් මගේ channel එක subscribe කරලා ඉස්සරහට මේ වගේ වීඩියෝස් ගොඩාක් බලන්න පුළුවන්. හොඳ වීඩියෝස්. ඉතින් මතක ඇතුව subscribe කරලා ඊට හැබැයි bell icon එක ඒකේ බුදුන් මම ඉස්සරහට ගෙන වීඩියෝස් ගාවටම ගෙන ගන්න පුළුවන් notification එක කරා. වීඩියෝ එකේ පොඩි ප්‍රශ්න තියෙනවා නම් දැම්ම කමෙන්ට් එකක් දාලා කියන්න මම ඒව හදා ගන්න. ඉස්සරහට ඉතින් අපි අද ටික තවත් ගේම් ප්ලේ එකකින් හරි වීඩියෝ එකකින් හරි හම්බෙමු. ඉතින් යන්න ඉතින් ඔයගලන්ට මම අද කියපු දේ තේරෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් ඔයගලන්ට මම ඒ දේ අද කිව්වේ ඔයගලන්ගේ ෆෝන් එක මෙන්න මේ වගේ තියෙන වෙලාවක ඔයගොල්ලෝ මෙහෙම ඔන් කරලා මොකොත් දෙයක් කරන්න ඕනේ නැහැ. ඔයගලන්ට පුළුවන් මෙහෙම කරපු ගමන් ෆොටෝ එකක් වදිනවා. ඒ ඇප් එක හරහා ඔයගලන් මෙහෙම කරපු ගමන් ෆොටෝ එකක් වදිනවා.
නැත්තම් පොඩ්ඩක් මෙහෙම හෙල්ලුවත් ෆොටෝ එකක් වදින. ඒත් ඔයගලන්ට පුළුවන් ඒ දේ හරහා ඉක්තා එක්මනින් මොකක් හරි ෆොටෝ එකක් ගන්න ෆෝන් එක ඔන් කර කර පිස්සු නටන්න ඕනේ. ඉතින් හරි අපි අදට ගියා තවත් වීඩියෝ එකකින් හෙට හම්බෙමු මේ වගේ සුපිරිම ට්‍රික් එකකින්. එහෙනම් අපි අදට ගියා තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මතකද සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මම ඉස්සරහට ගෙන වීඩියෝස් ඔයා ගාවට ගන්න පුළුවන්. මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මයි කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙන. එතනට ගිහිල්ලා ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. පහසුවෙන්ම නම් හොය දඟලන්න ඕනේ. එහෙනම් අපි අදට ගියා. තවත් ඉතින් හෙට හම්බෙමු.